गारवोच निवातोच संतुष्टिच कतन्युता कालेन धम्म सवनं एतं मंगल मुत्तमंति। सद्धर्म श्रावक कारुणिक गुणगारुक बौद्ध पिन्नतुनि मम मातृका करगत गाथा रत्नेयै मुलिं सिहिपत् करन्ट यदुनि। मे गाथा रत्ने अंतर्गत वेन्ने अपि हेमोम दन्न महा मंगल सूत्र देशनावे। अपे बुदुरजानन वहन्से मंगल कारणा पहेदलि करमिं देशना करबु सूत्र देशनावा। मंगल कारण हटियट देशनाकुट वदाली मेलो की तीन उतुम करुणु टिक मीट वड़ा तवत उतुम करुणु लोके लोके ने उतुम कारण निसाई मेवट मंगल कीन नमलेबुने। एमनं अपि मे धर्म मातृकाव करगत्त गातारत्ने अतुले उतुम मंगल कारण पहत अंतर्गत वेला तीयेनवा। गारवोच निवातोच गरुकल युत्तंट गरु किरीम निवातोच केला किवे निवात गुणे यटहत पहत बव। इलंगड़ संदहां कला लद देईं सतुट वीम कल गुण सलकीम सुदुसु काले ही धर्म श्रवणे किरीम। मे गाता रत्ने अंतर्गत मंगल करुणु पहा मे कारण पहम साकच्चाकर दीर्घ कालयागतुण करगन अभी टीका विस्तर सहित साकच्चाकर। मे निवात गुणेकन एक अद धर्म मातृका हटियट मंगदागत निवात गुणेमता निरहंकार भव उडंगु नोवेन भव हेम दिनाटम सुहद शीलीव कटीत करें एक कोच्चर वटिनवाद केला बागितुन हासे देशना कुट वदाला। इतने मितने पहदिली करेनवा में निवात गुनें युक्त किना हरियट अंग सिंधुन वृषभेक वागे केला यागे अंधक सिंधिला गिया हम यागाव तीन अरे वृषभेक तीन स्वभावेट वडा तम लगट खनात गैवत एंगात गैवत मुनोकला या बिंबलाग नि स्वभाव तीन दल सिंधु सर्पेक्वा ये सर्पयागे दल सिंधु नट पासे यागे सभ्य स्वभाव भूम विनस्वेन दल सिंधु सर्पेक्वा अन् सिंधु वृषभेक्वा निवात गुणे युक्त पूज्यलया हेम केनेकुटम बहोम कारुणिकाय ओनेम करुणक लंग इवसला कटीतु करनो अनिक्काय मुनवकीवत तमंग सलेन्नति पुज्जलेक बावट पत्तेनो। बहोम श्रेष्ठ गुणयक हटियट बागितुन हसे एक सिहिपत् करंट येदुना। एतकोट अनिक पुज्जलेया निवात गुणेहि नोपिहिटिया वू पुज्जलेया मे बहो वेलावट तमंगे धनवत्कम तमंगे उगत्कम तमंगे वेनत उसस उसस तत्वयन पिलिबंद लौकिकव अपि दकिन उसस तत्वयन पिलिबंद तरुणकम पिलिबंदव रूपय पिलिबंदव कुल परंपराव पिलिबंदव बहुम इहलिं कल्पना करनवा हरियट तमंगे आत्मय कोडियक वगी तमंग मोसवागने अन आय पहत कर सलकमी तमंग उससे कल्पना करमी कटित करना एहम कटित करना आये समाजे सीलु देना समगम एकत्व इन्ने तमंट गेलपेन वकील हितन याम पिरिसाक एक वितराक एकत्वेला कटित करना। नमत पिनतने अपे बुद्रो जानन वहां से
උප්පත්තිය ලැබුවේ එදා මෙදාතුර විශ්වයේ තියෙන උසස්ම කුලයේ පාදක කරගෙන ශාක්‍ය වංශයේ. ශාක්‍ය වංශයේ ඉපදිලා අවුරුදු 29ක විතර ගිහි ජීවිතයක් ගත කරලා ගිහි ගෙදරින් නික්මිලා අබිනිෂ්ක්‍රමණය කරලා ලෞතුරා බුද්ධ රාජ්‍ය ලබා ගත්තා. ලෞතුරා බුද්ධ රාජ්‍ය ලබාගෙන සක්වලවල් කෝටි ලක්ෂයකට අධිපති මහරජු බවට පත් වුණා. නමුත් භාග්‍යතුන් වහන්සේ ළඟ කිසිම උඩඟුකමක් තිබුණේ නැහැ. මාන්නක්කාර බවක් කිසිම ආකාරයකින් තිබුණේ නැහැ. සියලු දෙනාටම භාග්‍යතුන් වහන්සේ කාරුණික වුණා. ඒ කරුණුව අපි බොහොම දන්නවා. එතකොට අපි බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක. ඒ කියන්නේ පැවිදි අයට විතරද? භික්ෂු භික්ෂුණී, උපාසක උපාසිකා. මේ සිව්වනක් පිරිසම බුද්ධ ශ්‍රාවක. එහෙමනම් අපේ ශාස්ත්‍රූන් වහන්සේ ගාව නැති අමුතු උඩඟුකමක් අහංකාරකමක් අපි ගාව ඇති වෙනවා නම් අපි තාම ශාස්ත්‍රූන් වහන්සේට ගරු කරන අය බවට පත් වෙලා නැහැ. එහෙමනම් තාම භාග්‍යතුන් වහන්සේගේ ශ්‍රාවක වුණාද කියන කාරණාව සම්බන්ධවත් එතකොට ගැටලුවක් තියෙනවා. මොකද ශාස්ත්‍රූන් වහන්සේ ළඟ නැති අමුතු උඩඟුකමක් අපි ගාව ගොඩනැගෙනවා නම් අපි තාම ඒ ශාස්ත්‍රූන් වහන්සේට කීකරු වෙච්ච අයට නෙමෙයි. හැබෑම බෞද්ධයා මේ අහංකාරකම් උඩඟුකම් මාන්නක්කාර වලින් තොර වෙච්ච කෙනෙක්. මුළු සම්මා සම්බුදු ශාසනයම එහෙමයි. අපේ පින්නතුන්ට මතක ඇති ශාක්‍ය වංශයෙන් පැවිදි වෙච්ච කුමාරවරු පිරිසක් පැවිද්දට එනකොට ඒ ශාක්‍ය වංශයට වඩා ටිකක් එදා පහත් යයි සැලකුණ. පහත් කුලයක කෙනෙකුත් එක්ක ආවා. උපාලි කියලා කෙනෙක්. කපු කුලී. නමුත් මේ ශාක්‍ය කුමාරවරු භාග්‍යතුන් වහන්සේට මොකද සඳහන් කළේ? ස්වාමීනි, ඉස්සරලා උපාලි පැවිදි කරන්න. ඊට පස්සේ අපි උන්වහන්සේට හැමදාම වඳින්න ඕනේ. ඒ තමන්ගේ මානෙ නැති කරගන්න. ඒ තරම් උසස් බවක් මේ ශාසනයේ තිබුණා. එහෙම නැත්නම් ඒ ශාසනයේ ශ්‍රාවකයෝ ළඟ අපි ළඟත් ඒ ගතිගුණ එහෙම්මම දියුණු වෙච්ච තරමට තමයි අපි හරියටම ශාස්ත්‍රුන් වහන්සේට ගරු කරපු අය බවට පත් වෙන්නේ. නමුත් සමාජයේ දිහා බලහම ඊට වඩා වෙනස් ස්වභාවයක් තමයි පේන්නේ. නමුත් ඒ හුඟක් අය කියන්නේ අපිත් බෞද්ධ කියලා. සමහර අය තාමත් කුලමානිය ඔළුවේ තියාගෙන ඉන්නවා. සමහරලාට පහත් යයි සම්මත කියලා සමහර කුලයක් එක්ක කිසිම ගනුදෙනු කිරීමක් නැහැ. සමහර ගෙදරක ගියහම විවිධ විදිහි පුටු තියෙනවා. ඉතාම මිටියට හදාපු බංකුත් තියෙනවා. සමහර තැන්වලින් අහපුහම ඒ අයි කියලා තියෙන්නේ ඒ පහතින් හදල තියෙන බංකු ඒ පහත් කුලෝලායට ඉඳ ගණ්ඩලු. ඒ කියන්නේ අපේ ගෙදරාවත් හොඳ පුටුවක් දෙන්නේ. සමහර පන්සල් අරගත්තහම සමහර දායක පිරිස් ඒ පන්සල් වලට යන්නේ නෑ. ඇයි? ඒ පන්සල තියෙන්නේ අඩු කුලේ ගමකලු. ඒ පන්සල හදලා තියෙන්නේ කුල හීනායලු. එහි පින්කමක් තිබුණත් ඒගොල්ලෝ යන්නේ. හේතුව අර කුල හීනයි කියන අයත් එක්ක එකට ඉඳගෙන බණ අහන්න වෙනවා. සමහරලාට එකකට ඉඳගෙන කෑම කන්න වෙනවා. තව වෙලාවක එකට ඉඳගෙන වන්දනා කරන්න වෙනවා. ඒකට ඒගොල්ලෝ කැමති නැහැ. ඒ හින්දා යන්නේ. තව සමහර පිරිසක් ඉන්නවා පැවිදි වෙච්ච කෙනෙකුටවත් වඳින්න කැමති නැහැ. ඇයි? ඒ හාමුදුරුවෝ පහත් කුලී. එහෙම එකක් තියෙනවද මේ බුද්ධ ශාසනේ? ශාක්‍ය පුත්‍ර ශ්‍රමණ. අපි කොච්චර දුප්පත්ද? ඒ හාමුදුරුවෝ පහත් කුලී. තව සමහර අය කියනවා
ඒ පැත්තේ කට්ටිය මහාන කරලා බෑ. මේ අපේ නෑදෑයෝ ලව්වා, අපේ පවුල් වල ලව්වා, ඒ අයට වඳින්න ගැලපෙන්නේ නෑ. තාම මේ ශාසනේ හුලඟවත් වෙදිලා නෑ. නමුත් අපි හිතාගෙන ඉන්නේ අපිත් බුද්ධාගමයි කියලා. කොයි තරම් අසරණද, කොයි තරම් දුප්පත්ද. තව ඉතින් මිනිස්සුන්ගේ මානයෙන් ඉදිමිච්ච තැන් ඕන තරම් මේ සමාජය අපිට හම්බ වෙනවා. ඒකයි මං කිව්වේ රූපේ නිසා මානය තියෙනවා, ධනේ නිසා මානය තියෙනවා, උපන්තන නිසා මානය තියෙනවා, උගත්කම නිසා මානය තියෙනවා, ධනවත්කම් නිසා මානය තියෙනවා. මේ බොහෝ දේවල් වලින් මාන්නේ ඇති කරගන්නවා. සඳහන් කළා රාජකුමාරයත් රොඩි කොළුවත් ඉපදුනේ කොතනින්ද කියන කාරණාව හිතන්න කියලා. රාජකුමාරයා ඉපදුනේත් මව්කුසකය. අර සැඬල් කුලයේ කෙනා ඉපදුනේත් මව්කුසකය. එහෙනම් රජබිසවගේ කුස ඇතුලේ මෙනික් කුටියක් තිබුණා නම්, රත්තරන් කුටියක් තිබුණා නම් කමක් නැහැ. නමුත් ඒ අම්මලා දෙන්නගෙම කුස ඇතුළ ඉතාම අප්‍රසන්නයි. භාගිතුන් වහන්සේ දේශනා කරපු විදිහට ඉතින් අපි මේ ධර්ම කරුණු දන්න නිසා ඒ කුසවල දෙකේ කිසිම වෙනසක් නැහැ. ලේ සැරව මල මුත්‍රාදීන් පිරිල් තමයි තියෙන්නේ. ඉතාම අපහසුයෙන් තමයි දෙන්නම කුස ඇතුළේ හිටියේ. ධර්මයේ සඳහන් කළේ කොහොමද? සීතල වෙලාවක ගස් බෙනේකට රිංගගත්ත වඳුරු පැටියෙක් ඉන්නවා වගේ. දෙන්නම හිටියේ එහෙමයි. මේ කුස ඇතුළට වෙලා දස මාසයකට ආසන්න කාලයක් මේ දෙන්නම අනන්ත දහදුක් වින්දා. උපදින්න ලෑස්ති වෙනකොටත් ඒ දෙන්නම එකහම සමාන දුකක් වින්දා. මව් කුසෙන් එළියට එනකොට ලේ සැරව මල මුත්‍රාවල තැවරිලා එළියට ආවා. ඉතින් ඒ දෙන්නගෙම කිසි වෙනසක් තිබුණේ නැහනේ. ආයෙත් ඒ දෙන්නටමත් තියෙන්නේ මේ වගේම කුණපු කොටස දෙකක්. ඒ නිසා මේ උපදිනකොටම අහවල් කුලේ කියලා උසස් පහත් බවක් කිසිම පුජ්‍යලයකට නැහැ. ඉපදුනාට පස්සේ ඒ අය කරන කටයුතු වලින් උසස් පහත් බව තීරණය වෙනවා. ඒකිනේ උසස් පහත් බව තීරණය වෙන්නේ. යමෙක් පස්පව් කරනවන, යමෙක් දසාකුසල් කරනවන, එයා ඉතාම අහිංසක පහත් පුද්ගලෙක්. නමුත් යමෙක් බොහෝම ඉහලින් දසකුසල කර්මපතයන් සම්පූර්ණ සමාදන් වෙලා මනාව දසකුසල් පූරණය කරනවන, මනාව තෙරුවන් සරණ ගිහිල්ල ඉන්නවන, ඒ පුද්ගල බොහොම උසස් පුද්ගලයෙක්. ඉපදෙනකොට ආපු කුලේ ගැන කතාවක් බුද්ධාගමේ එහෙම එකක් නෑ. ක්‍රියාවෙන් තමයි පුද්ගලයා උසස්ත පහත්ද කියලා තීරණය කරලා තියෙන්නේ. කෙසේ වෙතත් මනාව භාග්‍යතුන් වහන්සේගේ ධර්මයේ දැකපු අය පුදුමාකාර කීකරුයි. මාන්නයක් හිතේ ඇති කරගන්න එකම පාප කර්මයක්. මොකද ඒ මානය නිසා හැම වෙලාවෙම තව කෙනෙකුගේ හිතක් රිදවන එකමයි කරන්නේ. ඒ නිසා මේක අකුසල කර්මයක්. කෙනෙක් නිරන්තරයෙන් දැඩිමානයකින් මත් වෙලා ඉන්නකොට ඒ පුද්ගලයෝ ඊළඟට උපදින්නේ මානේන මක්කට හෝති, වඳුරු වෙලා ඉපදෙනවා කියලා සඳහන් කළා. අතිමානේන කුක්කුටු, තවත් බොහොම බහුලව මාන්නේ තියෙන අය මරණින් පස්සේ සුනකයෝ වෙලා ඉපදෙනවා. ඉන් පස්සේ නැවත නැවත කාලාන්තරයක් ඒ විදිහට දුක් විඳලා ආය මනුස්ස ලෝකෙක ආපුහම දැන් කතා කරනවනි පහත් කුලයක කියලා. ආන් ඒ වාගේ පහත් තැන්වල උපදින්න ඒ අයට සිද්ධ වෙනවා. එහෙනම් අද එහෙම කෙනෙක් ගැන කතා කරනවා නම් ඒ පෙර මේ වාගේම මාන්නේ තිබුණා වෙන්නේයි. නමුත් අද මම ඒ වාගේ මාන්නෙන් ඉදිමෙන්ට ගියහම මටත් එතෙන්ටම යන්න වෙන බව ධර්මය නොදන්න නිසාද කොහෙද ඒ අයි දන්නේ නෑ. ඉතින් මේ නිවාත ගුණය පැහැදිලි කරනකොට මේ කරුණු බොහොම අපූරුවට භාගිතුන් වහන්සේ විස්තර කළා. එතකොට මේ ශාසනයේ තියෙන ශ්‍රේෂ්ඨත්වයත් පැහැදිලි කළා.
අපි සිහිපත් කළා ශාක්‍ය වංශික කුමාරවරු පැවිදි වෙනකොට උපාලි කලින් පැවිදි කරන්න කිව්වා. ඒ වඳින්ද මේ ශාසනයේ භික්ෂූන් වහන්සේලා ආර්යයන් වහන්සේලා කොයිතරම් ශ්‍රේෂ්ඨද? ක්‍රියාව අනුව ඕනෑම කෙනෙක් උතුම් වෙනවා කියලා අපි සිහිපත් කළානේ. අපේ පින්නතුන්ට මතක ඇති සුනීත කියලා කසල සෝදකෙක් හිටියා. එයාගේ වෘත්තිය කසල සෝදන එක. එදා බ්‍රාහ්මණවරු වෙනකොට ඒ වාගේ අය මගතොටේ පේන්නේ ඉන්න හොඳ නෑ. එහෙම වුණොත් කස පාර ගහනවා. බ්‍රාහ්මණවරු සැලකුවේ ඒක ඉතාම අවාසනාවක් හැටියට ඒගොල්ලෝ දකින්න එක. බ්‍රාහ්මණයෝ ඒගොල්ලෝ දකින්න කොහොමත් කැමති නෑ. ඒ නිසා තමන් ගමනක් යනකොට පොඩි සීනුවක් නාද කර කර තමයි යන්නේ. එතකොට මේගොල්ලෝ දැනගන්නවා බ්‍රාහ්මණයෙක් කෙනවා. ඉක්මනට හැංගෙනවා. නැත්තම් කස පාර වදිනවා. භාග්‍යතුන් වහන්සේ වඩින දවසකත් සුනීත දුවගෙන ගිහිල්ලා හැංගුණා. නමුත් භාග්‍යතුන් වහන්සේට පේන්නේ නැතුව සුනීතට මේ ලෝකේ හැංගෙන්න තැනක් තිබුණේ නැහැ. භාග්‍යතුන් වහන්සේ සුනීතට කතා කළා. කරුණුකාරණ ඇහුවම සුනීත කිව්වා උසස් අය එනකොට අපිට පාරිතොටි පේන්නේ ඉන්නේ එක තහනම් කියලා. බුදුරජාණන් වහන්සේ සඳහන් කළා මට එහෙම එකක් නෑ සුනීත. සුනීත කැමති නැද්ද මහණ වෙන්න? සුනීතට උත්තර නැතුව ගියා. සුනීත කවදාවත් බලාපොරොත්තු වෙච්ච කතාවක්ද ඒක? ස්වාමීනි අපි වාගේ අය කවුද මහණ කරන්නේ? එහෙම සඳහන් කරලා නමුත් භාග්‍යතුනායි සඳහන් කළා සුනීත මම මහණ කරන්න. සුනීත එක්ක ගිහිල්ලා පැවිදි කළා. සුනීත පැවිදි කළා. සුනීත භාග්‍යතුන් වහන්සේගෙන් ධර්මයේ ඉගෙන ගත්තා. කමටහන් ඉල්ලගෙන භාවනා කළා. මහ ඝන කැලෑව මැද්දේ උන්වහන්සේ සව් කෙලිස් නසලා එක දවසක් අති උතුම් අරහත් මාර්ගය ලබා ගත්තා. අරහත් ඵලය ලබා ගත්තා. පින්තුනි බ්‍රහ්ම රාජික මහා බ්‍රහ්මයා සුනීත මහරහතන් වහන්සේ ළඟට ආවා. දකුණු ධන මණ්ඩල බිම තියලා වම් ධන මණ්ඩල මත තමන්ගේ වම් අතේ වැලමිට තියලා දෝත එකතු කරලා උන්වහන්සේ ළඟ වන්දනා කරගෙන මේ මහා බ්‍රහ්ම රාජයා සුනීතයන් වහන්සේට කියනවා පුරුෂ අජානීයයන් වහන්සේ ඔබ වහන්සේට මාගේ නමස්කාරය වේවා. ඇයි මේ අජානීය කියලා කියන්නේ? බය නැති උතුමාණන් වහන්සේ. ණය නැති උතුමාණන් වහන්සේ. ඇයි බය නැහැ කියලා සඳහන් කළේ? සංසාරයේ කිසිම බයක් නැහැ රහතන් වහන්සේට. උන්වහන්සේ සසරින් එතර වෙච්ච කෙනෙක්. උන්වහන්සේ කාටවත්ම ණය නැහැ. එහෙනම් අජානීය. තාම නිර්භයයි. එහෙනම් පුරුෂ අජානීයන් වහන්සේ ඔබ වහන්සේට මාගේ නමස්කාරය වේවා. ඒ අති උතුම් ශ්‍රේෂ්ඨ භූමිය ස්පර්ශ කරපු නිසා උන්වහන්සේ ශ්‍රේෂ්ඨෙක් බවට පත් වුණා. තාමත් කසල සෝදකද? නෑ, දැන් කසල සෝදක නෙමේ, දෙවියන්ගේ බ්‍රහ්මයන්ගේ පවා වන්දනාව ලබන කෙනෙක්. එහෙමනම් මේ ශාසනයේ ඒ අති උතුම් ආර්යයන් වහන්සේලා තුල තිබුණේ මහ පුදුම නිහතමානී බවක්. ඒ සඳහා කරුණු දක්වන්න මේ පිටකේ පුරාම එවන් කරුණු වලින් පිරීලා තියෙනවා. සුණාපරන්තයට ගිහපු පුණ්ණහාමුදුරුවෝ සුණාපරන්ත වැසියෝ කොයිතරම් දරුණුද? ඔබ එහාට වඩිනකොට ඔබට කරදර කළොත් ඒගොල්ලෝ මොකද කරන්නේ කියලා භාග්‍යතුන් වහන්සේ අහපුවාම උන්වහන්සේ දුන්න උත්තර පෙළ කොච්චර අපූර්වද? අපි පින්වත්න් දන්නවා මේ ගෞතම සම්මා සම්බුද්ධ ශාසනයේ භික්ෂූන් වහන්සේලාගේ ප්‍රධානියා පළවෙනියා සංඝ ශාසනයේ ප්‍රධානිය කවුද කියලා එතෙන්ට අයිති වුණේ සරියුත් මහරහතන් වහන්සේ සියලු සංඝයාගේ පළවෙනියා. සරියුත් මහරහතන් වහන්සේ ඒ තරම් උතුම් තැනක හිටියේ උන්වහන්සේගේ ප්‍රඥාව භාග්‍යතුන් වහන්සේ කොහොමද දැක්කුවේ?
මහා කල්පයක් පුරාවට වහින වැස්සක වැටිච්ච වැහි බිඳු ගාන කොච්චරද සාරිපුත්ත කියලා ඇහුවොත් ඒ ප්‍රශ්නේ අහලා ඉවර වෙනකොට උත්තරේ එනවා. සඳහන් කළා ඒක උපමාවක් නෙමෙයි, ඒක සාරිපුත්තයන්ගේ ප්‍රඥාවමයි කියලා. ඒ තරම්ම ප්‍රඥාවක් තිබුණා. සංඝ ශාසනයේ ප්‍රධානිය වෙලා හිටියා. හරියට අපිට දෙවෙනි බුදු කෙනෙක් වාගේ. එක දවසක් උන්වහන්සේට එක භික්ෂූන් වහන්සේ නමක් චෝදනා කළා. කිසිම හේතුවක් නැතුව ඊර්ෂ්‍යාව නිසා චෝදනාවක් කළා. මොකද්ද කරපු චෝදනාව? බුදුරජාණන් වහන්සේ ළඟට ගිහිල්ලා කියනවා, ස්වාමීනි අර සාරිපුත්තයන් මගේ ඇඟේ හැප්පුණා. මගේ සිවුරු ගැටවටුව කැඩිලා ගියා. ඒ වුණාට මගෙන් සමාවවත් ඉල්ලුවේ නැහැ. එහෙම්ම අහංකාරකමට යන්න ගියා. මේ කාරණාව භාග්‍යතුන් වහන්සේට සඳහන් කරාම බුදුරජාණන් වහන්සේ පණිවිඩයක් ඇදියා සාරිපුත්තට එන්න කියන්න කියලා. ඒක ආරංචි වුණා සියලු භික්ෂූන් වහන්සේලාට. වේගෙන් භික්ෂූන් වහන්සේලා අතර මේක පැතිරිලා ගියා. මහමුගලන් මහරහතන් වහන්සේ දන්නවා බුදුරජාණන් වහන්සේ ඇයි සාරිපුත්තයන් වහන්සේට එන්න කිව්වේ. ආනන්ද ස්වාමීන් වහන්සේ දන්නවා භාග්‍යතුන් වහන්සේ ඇයි සාරිපුත්තයන් වහන්සේට එන්න කිව්වේ. තමන් කරුණ දන්නවා, නමුත් උන්වහන්සේලා දෙදෙනත් ආවා. විශාල භික්ෂූන් වහන්සේලා පිරිසක් බුදුරජාණන් වහන්සේ වටේට එකතු වුණා. සඳහන් කරනවා කොටිවලින් එළියට වැඩ ගන්න බැරි වෙච්ච භික්ෂූන් වහන්සේලා දොර කවුළු අරගෙන බලාගෙන හිටියා කියලා. මොකද ඒ භික්ෂූන් වහන්සේලා ගිහිල්ලා කුටි කුටි වල ඉන්න වැඩ ඉන්න ස්වාමීන් වහන්සේලා සඳහන් කළේ සාරිපුත්තයන් වහන්සේ අද සිංහනාද කරනවා ඒක අහන්නෙන්න කියලා. එනිසා ලොකු උනන්දුවක් තිබුණා. සැරියුත් මහරහතන් වහන්සේ දන්නවා භාග්‍යතුන් වහන්සේ මා මෙතෙන්ට ගෙන්නුවේ මං ගැන නොදැන නෙමෙයි, නමුත් මං ගැන අනික් අයට කියලා දෙන්න. ඒකටයි මට මෙතෙන්ට එන්න කිව්වේ. උන්වහන්සේට කතා කරලා භාග්‍යතුන් වහන්සේ අහනවා සාරිපුත්ත, හැබෑද මේ භික්ෂුන් වහන්සේගේ ඇඟේ හැප්පිලා සිවුරු ගැටවටුවත් කඩලා සමාවවත් ඉල්ලගන්නේ නැතුව ගියා කියලා කියන්නේ? සාරිපුත්තයන් වහන්සේ සඳහන් කළා ස්වාමීනි මං ගැන ඔබ වහන්සේ දන්නවා. ඒක අමුතුවෙන් කියන්න දෙයක් නෑ කියලා. කොයි තරම් නිහතමානීද? අර එක තැනක සඳහන් කළා තදහු පබ්බ ජිතෝ සන්තෝ ජාතියා සත්ත වස්සිකු සෝපි මං අනුසාසෙය සම්පටිච්චාමි මත්තකි. සරියුත් මහරහතන් වහන්සේට එක දවසක් එදාම පැවිදි වෙච්ච හත් අවුරුදු වයසේ පුංචි හාමුදුරු කෙනෙක් උන්වහන්සේට කතා කරලා කියනවා ස්වාමීනි සිවුරු කොන බිම ගැටෙනවා කියලා. උන්වහන්සේ පසෙකට ගිහිල්ලා සිවුරු හදාගෙන පොරවගෙන ඒ පුංචි හාමුදුරුව ළඟට ඇවිල්ලා උන්වහන්සේට බොහොම ප්‍රශංසා කළා. මගේ වැරද්දක් පෙන්නලා දුන්නා. ඔබ මගේ ගුරුවරයෙක් වාගේ වරද පෙන්නලා දෙන්න කෙනානි. කවුද මේ කියන්නේ? සංඝ ශාසනයේ පළවෙනියා. අදම පැවිදි වෙච්ච හත් අවුරුදු වයසේ පොඩි සාමණේරයන් වහන්සේ නමකට. ඒකයි මේ සඳහන් කරන්නේ. තදහු පබ්බජිතෝ සත්තු හත් අවුරුදු වයසේ. ජාතියා සත්ත වස්සිකෝ ඉපදිලා තාම අවුරුදු හතයි. පැවිදි වෙලා තියෙන්නේ අදමයි. සෝපි මං අනුසාසෙය. මට ඒක වටින්නේ නැහැ. එහෙම කෙනා නමුත් මට අනුශාසනාවක් කරන්නේ නම් සම්පටිච්චාමි මත්තකේ ස්වාමීනි ඒක හිස් මුදුනින් පිළිගන්න තරම් නිහතමානී කෙනෙක් මම. මේ ආදි වශයෙන් කරුණු සඳහන් කළා. අංගුත්තර නවක නිපාතේ සඳහන් කරනවා සැරියුත් මහරහතන් වහන්සේට අර ස්වාමින් වහන්සේ කරපු චෝදනාවට උත්තර දුන්නේ හැටි. බුදුරජාණන් වහන්සේට සඳහන් කරනවා ස්වාමීනි මම හරියට මහ පොළොව වාගේ කෙනෙක් කියලා. ඇයි ඒ මහ පොළොව වාගේ කියලා කියන්නේ? මේ මහ පොළොවට අපි කොච්චර දේවල් දානවද? වටිනා දේවල්, රන් රිදී මුතුමැණි,
මේ මහ පොළොව සංගවගෙන දරාගෙන ඉන්නවා. සඳුන් වගේ ඊතා සුවඳ ද්‍රව්‍ය අපි මහ පොළොව මත හෙලනවා. නමුත් මගේ ශරීරය තුල වටිනා වස්තුන් මිල කරන්න බැරි තරම් සම්පත් එක් වෙලා රැස් වෙලා තියෙනවා කියලා මහ පොළොව කවදාවත්ම උඩඟු ස්වභාවයක් පෙන්වුවද? අකමැත්තක් පෙන්වුවද? ඉතාම පරම දුර්ගන්ධ වෙච්ච දේවල් අපි මේ මහ පොළොව උඩ දානවා. මල මූත්‍රාත් දානවා, සෙම්සටුත් දානවා, මල කඳනුත් දානවා. කවදාවත් මහ පොළොව තරහ වුණාද? අපි එක කිසිම අවනාපයක් නැහැ. මේ ඕනම දෙයක් මහ පොළොව දරාගෙන ඉවසගෙන ඉන්නවා. සරියුත් මහ රහතන් වහන්සේ සඳහන් කරනවා, ස්වාමීනි මමත් මේ මහ පොළොව වගේ කියලා. ඕන දෙයක් ස්වාමීනි මං ඉවසනවා. මට කවුරුවත් එක්ක අමනාපයක් නැහැ. මට කවුරුවත් එක්ක තරහක් නැහැ. ස්වාමීනි මම ජලය වාගේ. ඇයි මම ජලය වාගේ කියලා සඳහන් කළේ? පිනතුනේ ජලයෙන් අපි කොච්චර අපිරිසිදු දේවල් හොදනවද? අපේ හැම අපද්‍රව්‍යයක්ම ගෙනහිල්ලා පිරිසිදු කරන්නේ ජලය උපයෝගී කරගෙන. ඒ වුණාට වතුර කවදාවත් අපි එක තරහ වුණාද මේ එන්නේ අපිරිසිදු දේවල් හොදන්නයි කියලා? අපිව පිරිසිදු කරලා දෙන්න උදව් කළා මිසක් කවදාවත් තරහ වුණේ නැහැ. එහෙමනම් ස්වාමීනි මට කවුරු මොනවා කීවත්, මට කවුරු කොයි ආකාරයෙන් චෝදනා කළත් ඒ අයට පිහිටක් වෙන්න තියෙන හැම වෙලාවකම මම පිහිට වෙනවා, සරණ වෙනවා. මං ජලය වාගේ. ස්වාමීනි මම ගින්න වාගේ. ගින්නට පින්නතුනි මොන අපද්‍රව්‍ය දැම්මත් පුළුස්සලා දානවා. එහෙමනම් සඳහන් කළා, ස්වාමීනි මට කවුරු කොහොම චෝදනා කළත් මං ඒක කාරණාවක් නිසාවත් කවුරුවත් එක්ක අමනාප වෙන්නේ නැහැ. දේශසිතක් ඇති කරගන්නේ මහ පුදුමාකාර ඉවසීමක් තිබුණා. අපි පින්නතුන අහලා ඇති, අර ඒක බමුණේ සරියුත් මහරහතන් වහන්සේගේ ඉවසීම ගැන අහලා බමුණට හිතුණ පරීක්ෂා කරන්න ඕනේ කියලා. ඒ හින්දා දවසක් සරියුත් මහරහතන් වහන්සේ වඩිනකොට මේ බමුණ පිටිපස්සෙන් දුවගෙන ගිහිල්ලා පිටමැද්දට හයියෙන් පාරක් ගැහුවා. සරියුත් මහරහතන් වහන්සේ හැරිලවත් බැලුවේ නැහැ. උන්වහන්සේ හේමම පාඩියේ වඩිනවා. බමුණ බලාගෙන හිටියා. අනේ කිව්වා වගේම මේ ශ්‍රමණයන් වහන්සේ මොන තරම් ඉවසන සුළුද, කොයි තරම් නම් නිහතමානීද. ආයෙත් පිටිපස්සෙන් එලවගෙන ගිහිල්ලා ඉස්සරහින් රැකලා දන ගහලා වැන්දා. අනේ ස්වාමීනි මට සමාවෙන සේක්වා. ශරීරත් මහරහතන් වහන්සේ ඇහුවා, මොනක් කළාටද කියලා. මොහොතකට කලින් පිටිපස්සෙන් ඇවිල්ල පාරක් ගෙහුවේ මම. ඔබ වහන්සේ ඉවසීම පරීක්ෂා කරන්න. අනි ස්වාමීනි මට හිතුන මං විශාල පාප කර්මයක් කරගත්තා. මට සමාවෙන්න ස්වාමීනි, මට සමාවෙන්න කියලා සමාවෙන්නවා. ඉති සරියුත් මහරහතන් වහන්සේ එහෙම කෙනෙක්. ඊළඟට ආයෙ සඳහන් කරනවා, ස්වාමීනි මම සුළඟ වගේ කියලා. සුළඟ හැම තැනම හමාගෙන යනවා. සුවඳ තියෙන තැන්වල මල්වතු මැද්දිනුත් හමනවා. ඉතාම දුර්ගන්ධ තියෙන තැන් හරහාත් හමාගෙන යනවා. අපි හැමෝම ජීවත් වෙන්නේ ඒ හුළඟ නිසා. නමුත් අපි හුළඟට මොනතරම් අපද්‍රව්‍ය මුසු කරනවද, වාතය මොනතරම් දූෂණය කරනවද, අපිරිසිදු කරනවද? ඒ වුණාට මේ ඉන්නේ වාතය අපිරිසිදු කරන අයයි කියලා කවදාවත් හුළඟ අපි ගාවට එන්නේ නැතුව හිටියද? කවදාවත් එහෙම හිටියේ නෑ. සියලු දෙනාටම සමානව සමානවම සැලකුවා. එහෙනම් සරියුත් මහරහතන් වහන්සේ ගාවත් කිසිම උඩමුකමක් නෑ. ඕනෑම කෙනෙකුට ඉතාම නිහතමානීව සමානව සලකන ගතියක් උන්වහන්සේ ළඟ තිබුණා. ස්වාමීනි මං පාපිස්සක් වාගේ. පිනතුනි පාපිස්ස කියලා කියන්නේ අපේ පයට පෑගෙන සියලුම දේවල් අපි පිහලා දාන්නේ පාපිස්සේ. නමුත් ඇඳගාව තියෙන පාපිස්සවත් දොරගාව තියෙන පාපිස්සවත්
අපි ගෙට එනකොට කවදාවත් අයින් වෙලා හැංගුන්නේ නැහැ. හැමදාම අපේ පාදේ පිරිසිදු කරලා තියන්න එතෙන්ටම වෙලා හිටියා. එහෙනම් සාරිපුත්තයන් වහන්සේට කවුරු කොහොම චෝදනා කළත් උන්වහන්සේ කවදාවත්ම තරහ වෙන්නේ නැහැ. ඕනෑම පුජ්‍යලයෙක්ගේ නිවන් දොර ඇරීම වෙනුවෙන් උන්වහන්සේ හැම වෙලාවෙම සූදානම් වෙලා හිටියා. ස්වාමීනි මම එහෙම කෙනෙක්. ඊළඟට සඳහන් කළා මේ පාපිස්ස රාජකුමාරයාගේ කකුල පිහිනකනුත් බලාගෙන හිටියා. සමහර කෙනෙක් කතා කරනා වගේ සැනල් කුලේ කෙනෙක් පාය පිහිනකම් බලාගෙනත් හිටියා. එහෙනම් මේ උසස් කෙනෙක්ද මේ පහත් කෙනෙක්ද කියලා කවදාවත් පාපිස්ස හිතුවේ නැහැ. සැරියුත් මහරහතන් වහන්සේත් පිහිට වෙනකොට උසස්ද පහත්ද කියලා කවදාවත් බැලුවේ නැහැ. කුලවත්ද කුලහීනද කියලා කවදාවත් බැලුවේ නැහැ. උසස් ගුණ ධර්ම තියෙන අයට ඒ උසස් ගුණ ධර්ම දියුණු කරගන්න උන්වහන්සේ තව උදව් කළා. කිසිම උසස් ගුණයක් නැති ඉතාම පහත් පාප ක්‍රියාවල නිරත වෙන අයට පාපයෙන් වැළකිලා කුසලයට එන්න උන්වහන්සේ අනුශාසනා කළා. එනම් කවුරුවත් අත්හැරියේ නැහැ පාපිස්සක් වාගේ. ඊළඟට සඳහන් කළා ස්වාමීනි මම සැඬල් කොල්ලෙක් වාගේ. ඉතාම දුප්පත් සැඬල් කොළුවේ බඩගින්න ඉවස ගන්න බැරි තැන ගෙයක් ගෙයක් ගානේ ගිහිල්ලා කෑම ඉල්ලනවා. දුප්පත් ගෙදර ගියත් පෝසත් ගෙදර ගියත් ඒ සැඬල් කොළුවා දන්වම් මම සැඬල් කියලා. දුප්පත් ගෙදර ගියත් එහෙමයි පෝසත් ගෙදර ගියත් එහෙමයි. තමන් කවුද කියන කාරණාව හොඳටම දන්නවා. සැරියුත් මහරහතන් වහන්සේ සඳහන් කරනවා ස්වාමීනි මමත් ඒ වාගේ. මමත් මේ පාත්‍රය අරගෙන ගෙයක් ගෙයක් ගානේ හිඟමනේ යනවා. රජමැදුරට ගියත් සිටුමැදුරට ගියත් මං රජ්ජුරුවන්ටත් සිටුතුමාටත් යම්සේ ඒ කෙරෙහි පිළිපැද්දද මං සැඬල් ගෙදර ගියත් මං තවත් වෙනත් දුප්පත් ගෙදරකට දුප්පත් කුලයකට ගියත් මං ඒ අයටත් එකම විදිහට සැලකුවා, එකම විදිහට පිහිට වුණා. මේ කරුණු කාරණා බුදුරජාණන් වහන්සේට සිහිපත් කරලා සඳහන් කරනවා ස්වාමීනි මං අන්ධක සිඳුන ගවයෙක් වාගේ කියලා. මුලින් සිහිපත් කළා වගේ අං සිඳුන ගවයට දඟලන්න පුළුවන්කම තියෙනවා. නමුත් එයාට මහලොකු ගරුවයක් මාන්නයක් තියෙනවනේ එයාගේ අන්තට්ටුව නිසා. එහෙම නැති නිසා මිනිස්සු බය නැතුව එයාගේ ළඟට යනවා. අයින්න බෑ. ඒ නිසා සමහරු ඔළුවත් අත ගන්නවා, සමහරු කන් දෙකිනුත් අදිනවා, සමහරු බෙල්ල යටිනුත් අදිනවා. මොනවා කළත් බිම් බලාගෙන ඉන්නවා. ස්වාමිනි මං අන්සිඳුන ගවීක් වාගේ. මෙහෙම කරුණු සඳහන් කරමින් තවත් සඳහන් කරනවා ස්වාමීනි පවිත්‍රකම උසස් කොට සලකන යම් කෙනෙක් ඉතාම පිරිසිදුවට ඉන්න කැමති කෙනෙක් නිරන්තරයෙන් නාලා පිරිසිදු වෙලා සුවඳ ගල්වගෙන ඉන්නවා අලුත් ඇඳුම් ඇඳගෙන. නමුත් එයාගේ ඇඟට හදිස්සියේම ගැරණි කුණක් වැටෙනවා. එයා ඒකට කොහොමත්ම කැමති නෑ. නැවත වතාවක් ඇඟ පිරිසිදු කරගන්න උත්සාහ කරනවා. ඉතාම පිළිකුල් කරනවා ඒ ගැරණි කුණට. නමුත් ස්වාමීනි මගේ ශරීරයත් මහත් වූ පිළිකුල් වූ ශරීරයක්. නාවලා හෝදලා පිහලා පිරිසිදු කරලා තියෙන පිටපැත්ත. අභ්‍යන්තරයේ එහෙම පිරිසිදු කරන්න පහසු නෑ ඒක කරන්න. නමුත් පිටපැත්ත එහෙම පිරිසිදුවට පේන්න තිබුණට අභ්‍යන්තරයේ එහෙම කිසිම පිරිසිදුකමක් නෑ. මේ කාරණාව සඳහන් කරන තැන උන්වහන්සේ තව උදාහරණයක් පෙන්නනවා. මේ මස් ටිකක් අරගෙන ගිහිල්ලා බටකොළ පෙට්ටියක දාලා තියෙනවා. ටික වෙලාවක් තිබ්බහම ඒ මස් වලින් ගලන දියර අර බටකොළ පෙට්ටියෙන් බේරෙනවා. ඇතුලේ මස් තියෙනවා. නමුත් තැන් තැන් වලින් දිය වැක්කිරෙනවා. ස්වාමීනි මගේ ශරීරයත් ඒ වාගේ බටකොළ පෙට්ටියක් වාගේ. කුණු වෙච්ච ගැරණි කුණක් වාගේ. අභ්‍යන්තරයේ තියෙන ඊටාම අපිරිසිදු වූ අපවිත්‍ර දේවල්.
මම දරාගෙන ඉන්නේ ඒ වාගේ මහා අපිරිසිදු කයක්. ස්වාමීනි මගේ ශරීරයේ පිටතට විවෘත වෙච්ච ලොකු දොරවල් නමයක් තියෙනවා. ඒ දොරවල් වලින් රෑ දවල් දෙකේම අපවිත්‍ර දේවල් පිටතට ගලනවා. ඒ වගේම මේ ශරීරයේ තවත් කෝටි ප්‍රකෝටි ගණන් දොරවල් එළියට විවෘත වෙමින් තියෙනවා. වරින් වර වරින් වර ඒ තැන්වලින් අපවිත්‍ර දේවල්ම ගලනවා. අපේ ශරීරයේ තියෙන හැම රෝම කූපයක් ගානේ සිදුරක් තියෙනවා. බොහොම මහන්සි වෙන වෙලාවට මුළු ශරීරයේම දහදියෙන් තෙත් වෙනවා. ඒ මේ පුංචි පුංචි සිදුරු වලින් මේ දහදිය එළියට එනවා. අපවිත්‍ර බොහෝ දේවල් බහිශ්‍රාවය කරන්න පිටතට දාන්න දොරවල් නමයක් විවෘතයි කියලා සඳහන් කළා. එහෙමනම් ඒ දොරවල් වලින් දොරවල් හතක්ම තියෙන්නේ වහන්න බැරි තැනක. අපි දොරවල් දෙකක් විතරයි වහගෙන ඉන්නේ. අනික් දොරවල් හතම එළිමහනේ තියෙනවා. කෙනෙකුගේ මූණ දිහා බලලා තමයි අපි ප්‍රේමනාපයි ලස්සනයි කියලා ඉස්සෙල්ලා පිළිගත්තේ. නමුත් මේ දොරවල් හතම කොහෙද තියෙන්නේ? මුහුණ ආශ්‍රිත කරගෙන. කන් සිදුරු දෙකයි, ඇස් දෙකයි, නාස් සිදුරු දෙකයි, මුඛයයි. වහලා තියාගන්න අමාරුයි. නමුත් හැම වෙලාවෙම අපද්‍රව්‍ය එළියට එනවා. මොහොතින් මොහොත මොහොතින් මොහොත අපි සමාජයට යනකොට විශේෂයෙන් සැලකිලිමත් වෙලා රෙදි කෑල්ලක් තියාගෙන ඇස් අග පිහලා දානවා. මොකද ටික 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 සුදු පාට එකතු වෙලා එන දේවල් දීර්ඝ වෙලාවක් පිහින් නැතුව තිබ්බොත් කහ පාටට හැරිලා ගුරු පාටට හැරිලා එතන වේලෙනවා. නමුත් සුදු පාටට එකතු වෙලා තියෙනවා තව කෙනෙක් දැක්කහම දකින්න කෙනාට මහ පිළිකුලක් ඇති වෙනවා. කෙනෙක් පිළිකුල් හිතයි කියලා අපි නිතරම පිහිනවා. සෙම් රෝග උස්සන්න වෙච්ච වෙලාව නහසෙන් හැම වෙලාවෙම ගලනවා. ඒ නිසා අපි හැම වෙලාවෙම රෙදි කැල්ලක් තියාගෙන පිහිනවා. සමහර වෙලාවට කන් දෙකෙන් උතුරලා එළියටම ගලනවා. සමහරව මගට ඇවිල්ලා ශරීර උෂ්ණත්වය නිසා වේලිලා පිට කන තුළ රැඳිලා තියෙනවා. පිට කනට ආසන්නේ. මාස තුනෙන් හතරෙන් තුනෙන් හතරෙන් සුද්ධ කිරුවේ නැත්තම් කැක්කුමේනවා. නිදාගත්ත වෙලාවට මේ කටින් අපද්‍රව්‍ය හැම වෙලාවෙම වැක්කිරෙනවා. බොහෝ වෙලාවට කෙනෙක් සමග කතා බහ කරනකොට දුර්ගන්ධයක් කටින් පිට වෙනවා. ඒ ඇතුලේ රංගරදී මුතු මැණික් නෙමෙයි මේ ශරීරයේ පුරාම තියෙන්නේ අකමැති අපවිත්‍ර දේවල්මයි. ලේ සැරව මල මූත්‍රා වලින් පිරීලා තියෙන මේ ශරීරය හරියට අසූචි පුරවපු කලගෙඩියක් වගේ. කලගෙඩියට අසූචි පුරවලා තියෙනවා පිටපැත්තෙන් ස්පර්ශ කරන්න පුළුවන්. හැබැයි කෙනෙක් දැනගත්තොත් තියෙන්නේ ඇතුලේ අසූචි කියලා පිටින්වත් ස්පර්ශ කරන්නේ නැහැ. නමුත් මැටි කලගෙඩිය පිටපැත්ත කොයිතරම් ලස්සනද. එක එක හැඩවලින් එක එක මෝස්තර කරලා. ඒ නිසා අපි හරි ප්‍රියයි. අර කාරණාව දැනගත්තොත් නම් අපි ආයෙ නම් ස්පර්ශ කරන්නේ නැහැ. ඕකම නෙමෙයිද මේ කයේ තියෙන්නේ. මේ කයේ තියෙන්නේ ඒකමයි පිටපැත්තෙන් සරසලාස නොඑක ආකාරයෙන් විසිතුරු කරලා තියෙනවා. නමුත් ඉතාම සියුම් සිවියක් වගේ තියෙන මේ හැමට යටින් ස්පර්ශ කරන්න කිසිම කැමැත්තක් නැහැ. තුවාලයක් දැක්කොත් අනුන්ගේ තුවාලයක් අතගාන්න පුදුම කැමැත්තක් තියෙන්නේ. නමුත් මේ හැම ඉතාම ස්වල්ප ප්‍රමාණයක් සීරිලා ගියොත් මතුවෙන්නේ ඒ අප්‍රසන්න වූ අකමැති වූ මස් ස්වභාවයමයි. එහෙනම් එතනින් එහාට තියෙන කිසි දෙයකට කැමති නැහැ. මේ කරුණු සඳහන් කර කර සඳහන් කර කර එහෙම කයක් දරාගෙන ස්වාමීනි මා කුමකට නම් අහංකාර වෙන්නේද? මා කුමකට නම් මාන්නක්කාර වෙන්නේද? මා කුමකට නම් ස්වාමීනි උද්දච්ච වෙන්නේද? භාග්‍යතුන් වහන්සේ මා ගැන නොදන්නව නෙවෙයි. මේ කරුණු අහනකොට රහතන් වහන්සේලා ධර්ම සංවේගයට පත් වුණා. උන්වහන්සේගේ නිහතමානීකම පෘථග්ජන භික්ෂුන් වහන්සේලාගේ ඇස් අගින් කඳුළු ගලන එක නතර කරන්න බැරුව ගියා. චෝදනා කරපු භික්ෂුන් වහන්සේ සම්පූර්ණයෙන්ම දාඩියෙන් නෑවිලා ගිහිල්ලා බුදුරජාණන් වහන්සේ සඳහන් කළා සාරිපුත්ත
මේ අහිංසකයට අනුකම්පා කරන්න. මේ අහිංසකයට සමාව දෙන්න. සාරිපුත්තයන් වහන්සේ බුදුරජාණන් වහන්සේ ළඟ උත්කුටිකයෙන් ඉඳගෙන භාග්‍යතුන් වහන්සේට වැඳගෙන සඳහන් කළා, ස්වාමීනි, ඒ භික්ෂුව මගෙන් සමාව ඉල්ලනවා නම් මං සමාව දෙන්න කැමතියි. හැබැයි සමාව ඉල්ලන්න ඕනේ. ස්වාමීනි, මම සාරිපුත්ත. මම මේ සියලු සංඝයා වහන්සේලාගේ ප්‍රධානියා. මේ ශාසනයේ මේ ඒ වෙලාවේ සඳහන් කරනවා. මේ ශාසනයේ මහා ප්‍රඥාවන්තයා හැටියට ඔබ වහන්සේ මට විරුදාවලිය දීලා තියෙනවා. නමුත් මං උන්වහන්සේක තරහ නැහැ. මගෙන් සමාව ඉල්ලුවොත් මං උන්වහන්සේට සමාව දෙනවා. භාග්‍යතුන් වහන්සේ සඳහන් කළා සමාව ගන්න. එහෙම නුනොත් හිස හත් කඩකට පුපුරනවා කියලා. උන්වහන්සේ සමාව ඉල්ල ගත්තා. එතකොට සාරිපුත්තයන් වහන්සේගේ ගුණය, උන්වහන්සේට චෝදනා කරපු කෙනෙක් සමාව ගත්තේ නැත්නම් හිස හත් කඩකට පුපුරනවා. මොන තරම් ගුණවත්ද? ඒ කාරණාව කතා කරන්න අපිට කාල වේලාව මදි. මේ සම්මා සම්බුද්ධ ශාසනයේ එවන් උතුම් භික්ෂූන් වහන්සේ නමකගේ ශ්‍රේෂ්ඨ ගුණාංග. එහෙනම් ඔබ කියන්නේත් මම කියන්නේත් ඒ ශාසනයේම ශ්‍රාවකයෝ. එහෙමනම් අපි මොන තරම් හික්මිය යුතුද? කොයි තරම් නිහතමානී විය යුතුද? ආන් එදාටයි අපි බුදුරජාණන් වහන්සේගේ අවවාදයේ ගරු කරපු අය බවට පත් වෙන්නේ. බුදුරජාණන් වහන්සේට පිටුපාලා කවදාවත් මේ ශාසනයේ ශ්‍රාවකෙක් වෙන්න පුළුවන්කමක් නැති නිසා එහෙම අය දැක්කොත් අපිට හිතන්න තියෙන ඉතාම අහිංසකයෝ කියලා. ඒ අය ගැන අමනාපකම් ඇති කරගෙන කේන්ති අරගෙන කටයුතු කෙරුවොත් ඒක අපිට අලාභයක් වෙනවා. එහෙමනම් මේන් පේන්නේ සම්මා සම්බුද්ධ ශාසනයේ ශ්‍රේෂ්ඨත්වෙමයි. අපිට කියලා දෙන්නේ උතුම් මගමයි. භාග්‍යතුන් වහන්සේ පැහැදිලි කළා එහෙමනම් මේ නිවාත ගුණයෙන් යමෙක් තොරනම් ඉතාම පහත් උපතක් ඊළඟට ලැබෙනවා කියලා. භාග්‍යතුන් වහන්සේ වගේ උතුමාණන් වහන්සේ නම ඒ කරුණ අපිට කියලා දුන්නේ නැත්නම් අපි ඒව දන්නේ නැහැ. සංසාරේ නොදැන කොයිතරම් සුනක වෙන්න ඇද්ද? කොයිතරම් වඳුරු වෙන්න ඇද්ද? කොයිතරම් පහත් කුල වල ඉපදෙන්න ඇද්ද? එහෙනම් මේ කරුණ දැනගන්න කොටයි තව තව ශ්‍රද්ධාව උපදින්නේ. ආන් ඒ නිසා තව තවත් ශ්‍රද්ධාව උපදවාගෙන හැබෑම ශ්‍රාවකයෝ බවට පත් වෙලා මේ සංසාරයෙන් එතර යන්න පාර හදාගන්න මේ ධර්මකාරණාව මංගල සූත්‍රයේ සඳහන් වෙන මේ ගාථා රත්නයේ අන්තර්ගත මංගල කාරණා පහකින් අපි දෙවෙනි කාරණාවයි සාකච්ඡා කළේ. යමෙක් ගාව ඒ නිවාත ගුණේ නැත්නම් ඒක අවමංගල්‍යයක්මයි. නිවාත ගුණේ ඇත්නම් ඒක මංගල්‍යයක්මයි. අපි හැමෝගෙම ජීවිතවල මංගල්‍යයට අපි හැරි කැමති. එවන් උතුම් මංගල්‍ය අවස්ථාවන්ගෙන් ජීවිතය පෝෂණය කරගත්ත අපිට මරණයත් තවත් එක මංගල්‍යයක් බවට පත් කරගන්න හොඳටම පුළුවන්කම තියෙනවා. එතෙන්ට යන්න අපි හැමෝටම තුනුරුවන්ගේ ආශිර්වාදයෙන් ශක්තිය, ධෛර්යය, වාසනාව උදා වේවා කියලා ප්‍රාර්ථනා කරමු.